දැන් මං මැදි වයසේ ඉන්න තලත් ඈනි මිනිහෙක්. මේ කියන කතාව වෙද්දී මට වයස අවුරුදු 20ක් වගේ ඇති. මේක ඇත්තටම ජීවිතේ දකින මරණයත් එක්ක හැමදාම හුස්ම ගන්න අපි වගේ මිනිස්සුන්ට විතරක් තේරෙන අත්දැකීමක්. අවුරුදු 20ක් කියන්නේ ලොකු වයසක් නෙවෙයි තමා. හැබැයි මං ඉපදුණු දවසේ ඉඳන්ම ඇස් ඇරලා දැක්කේ මල් වඩම්වල මැලවුණු පෙනුමයි මල් ශාලාවේ එන අමුතු මූසල සුවඳයි එම්බාම් කරන බෙහෙත්වල සැරයි. ඒ හන්දා ඔය බය අප්පිරියාව කියන දේවල් අපේ ලේවලම නෑ. මං ඉපදිච්ච විදිහ ඇහුවොත් ඔයාලගේ ඇඟේ මයිල් කෙලින් වෙයි. මොකද මං ඉපදිලා තියෙන්නේ මේ මල් ශාලාවේ තාත්තට විවේක ගන්න තියෙන පොඩි කාමරය ඇතුලේ. ඒක අහම්බයක් වුණාට මං හිතන්නේ ඒක මගේ දෛවය ලියවුණු විදිහ. එදා මුළු අහසම කඩාගෙන වැටෙන තරම් අනෝරා වැස්සක්. මල් ශාලාවයි අපේ ගෙදරයි අතරේ මහලොකු දුරක් නෑ. මගේ අම්මා මාව දරාගෙන උන්නු ඒ බර බඩත් උස්සගෙන අනිත් දරුවෝ දෙන්නා, ඒ කියන්නේ මගේ අයියලා දෙන්නා ගෙදර දාලා මහ රාත්‍රියේ බැරි බැරි ගාතේ මල් ශාලාවට ඇවිත් තියෙන්නේ වැඩ අධික වෙලා ගෙදර එන්න බැරි වුණු තාත්තට රෑ කෑම එක දෙන්න. එවිලෙත් තාත්තා ඉඳලා තියෙන්නේ මල සිරුරක් එම්බාම් කර කර. සාම්බ්‍රාණි දුමයි ෆෝමලින් සැරයි අතරින් අම්මා මල් ශාලාව ඇතුළට අඩිය තියද්දිම මගේ වෙලාවට අම්මට හදිසියෙම මාව ලැබෙන්න අමාරු වෙලා. මහ වැස්ස, පාරේ වාහනයක්වත් නැහැ. අපේ මල් ශාලාවේ මිනි කාර් එක විතරයි තිබිලා තියෙන්නේ. ඕන මගුලක් ඒකේ හරි අම්මව ඉස්පිරිතාලෙට අරගෙන යනවා කියලා තාත්තා හිතනකොටම අම්මා වේදනාවෙන් කෑ ගහලා. ඒ වෙද්දී දරුවෝ දෙන්නෙක් ලබලා අත්දැකීම් තිබුණු මගේ අම්මට හොඳටම දැනිලා තියෙනවා මාව ලැබෙන්න ඉතාම ආසන්නයි කියලා. අඩියක්වත් හෙලවෙන්න අම්මා කැමති වෙලා නැහැ. විලි රුදාව උහුල ගන්න බැරුව ඉද්දිත් අම්මා තාත්තව ලස්සනට මෙහෙवला තිබුණා මේ නිර්භීත කොල්ලව මෙලොවට බිහි කරන්න. මල් ශාලාවේ තියෙන තාත්තගේ විවේක කාමරේදී මං මෙලොව එළිය දැක්කා. මගේ පළමු විලාපේ පිට වුණේ රෝහලක ලේබර් රූම් එකක නෙවෙයි. මල් වඩන් ගොඩ ගහලා තිබුණ මල මිනිසුන්ගේ නිශ්ශබ්දතාවයේ පිරුණු මේ පාළු මල් ශාලාව ඇතුලේ. අම්මා වේදනාවෙන් කෑ ගහද්දී තාත්තට සිද්ධ වෙලා තියෙන්නේ මල මිනිහෙක් කපන අත් දෙකෙන්ම මාව මේ ලෝකෙට බිහි කරගන්න. එහෙම කරලා අර අනෝර වැස්සෙම පයින්ම දුවලා තියෙන්නේ වින්නපු අම්මව එක්කගෙන එන්න. ඒ ඇවිල්ලා තමයි ඉතිරි වැඩ ටික ඉවරයක් කරලා තියෙන්නේ. මගේ තාත්තා හිත හයිය මිනිහෙක්. අම්මා ඊටත් එහා. ඒ දෙන්නගෙම හිතවල හයිය තමයි මටත් ඇවිල්ලා ඇත්තේ. තාත්තා මිනි එම්බාම් කරන හැටි මං හොඳින් බලාගෙන ඉඳලා තමයි මේ වැඩේ කරන්න පුරුදු වුණේ. මං ඉස්සෙල්ලම මිනිහක් කැපුවේ අවුරුදු 15. ඒ හාමුදුරු නමකගේ සිරුරක්. එදා මුලින් පොඩි බයක් දැනුණා. නමුත් ටික වෙලාවක් යනකොට
ඒ බය නැති වෙලා ගියා. එදා තාත්තා මගේ ළඟ හිටියත් මට උදව් කරේ නෑ. සම්පූර්ණ එම්බාම් එකම කළේ මං තනියම. ඒ සිරුරට සිවුරු අඳවලා අවශ්‍ය විදිහට සකස් කරා. මට එදා ඒ සිරුර එම්බාම් කරන්න පැය 2:00මාරක් විතර ගියා. පස්සේ මං තනියම වැඩ කරගෙන ගියා. ඒ තමයි මගේ අතීතය. මම ගැන අදහසක් ගන්නයි ඒ ටික මං ඔයගොල්ලන්ට කිව්වේ. දැන් මටයි අයියලා දෙන්නටයි මල් ශාලා 3ක් තියෙනවා. ඒත් මගේ ලොකු අයියා ජීවතුන් අතර නෑ. ඉතින් රෑ දවල් නෑ, ඕනම වෙලාවක ඕනම විදිහක මරණයක් අපේ අතට එන්න පුළුවන්. සමහර ඒවා හරිම පිළිවෙලයි. හැබැයි සමහර මරණ තියෙනවා දවස් ගණන් කුණු වෙලා පණුව ගහලා මස් දිය වෙලා යන මට්ටමේ ඒවා. අන්න ඒ වගේ වෙලාවට තමයි අත ගහන්න බෑ කියන වචනේ අපේ ශබ්දකෝෂයෙන් අයින් කරන්න වෙන්නේ. මිනිස්සු මැරුණට පස්සේ ಜಾති ආගම් ලොකු කුඩා ભેද නැති වෙනවා වගේම ඒ ශරීරවලින් පිට වෙන ගඳත් හැමෝටම පොදුයි. එදා දවසත් මාරම කාර්යබහුලයි. සාමාන්‍යයෙන් අපේ මල් ශාලාවල දවසට මරණ 2-3ක් කියන්නේ ෂුවර් වැඩක්. ඒත් එදා ආපු මරණ 3ම එකකට එකක් වෙනස්. එකක් වයසක කෙනෙක්ගේ ස්වභාවික මරණයක් වුණාට අනිත් දෙක ටිකක් දරුණුයි. එකක් වතුරේ ගිලිලා දවස් 2ක් විතර නරක් වුණු මරණයක්. අනිත් එක අලි ගහලා තිබ්බ මරණයක්. ඉතින් හිතා ගන්න පුළුවන්නේ ඒ සිරුරු වල తত্ত্বය. අපිට වයස් ભેදයක් හැඩරුවක් නැහැ. මොන විදිහට ආවත් ඒක අපේ රාජකාරිය. හැබැයි ඒ රාජකාරිය ඇතුලේ තියෙන පීඩනය සාමාන්‍ය මිනිස්සෙක්ට දරා ගන්න පුළුවන් එකක් නෙවෙයි. මොහොතකට හිතන්න අර අලි ගහපු මරණය ගැන. ඒක එද්දි තිබුණේ මනුස්ස රුවක් වගේ නෙවෙයි. තනින් තන ඉරිලා ඇඹරිලා ගිය මස් ගොඩක් විතරයි. ඒ වගේ මරණයක් ආපහු මිනිස්සෙක් වගේ පෙන්වන්න හදන එක ලොකු සටනක්. ඇතුලෙන් කැඩිලා ගිය අස්ති වෙනුවට කම්බි දාලා පුලුම් පුරෝලා මැහුන් දාත්ති අපේ අත් දෙක ලේ වලින් නෑවෙනවා. ඒ වෙලාවට තමයි අර බෝතලේ සප් එක උණ කරන්නේ. ඒ අප්‍රසන්න මලගඳයි ෆෝමලින් වල සැරයි නහය පසාරු කරන් යද්දී හිත හිරිවට්ට ගන්නේ නැතුව ඒ වැඩේ කරන්න බෑ. වතුරේ ගිලිලා ආපු මරණේ ඊටත් වඩා වෙනස්. දවස් 2ක් වතුරේ තිබුණාම සිරුර ඉදමිලා හැම ගැලවෙන්න ගන්නවා. ඒක හරියට අත තිබ්බ ගමන් දිය වෙලා යන මට්ටමේ එකක්. පණුව එහෙම ගහපු තුවාල අස්සෙන් බෙහෙත් විදි තියෙන ඒ සද්දේ ගඳයි හීනෙන් පවා ඇහෙන දැනෙන වාර අනන්තයි. සාමාන්‍ය මිනිස්සු අපෝ කියලා මූණ වහගන්න තැන්වල අපි ඒ මස් ගොඩවල් අස්සේ අත් දෙක දාගෙන ඒව හොදලා පිරිසිදු කරලා අන්තිම ගමන යන්න ලෑස්ති කරවනවා. මල් ශාලාව ඇතුලේ ඒ මිනි ඇඳන් උඩ තියෙන්නේ සිරුරු විතරක් නෙවෙයි, මැරුණු මිනිස්සුන්ගේ නොවිසඳුණු කතන්දර. සමහර මරණවල මූණේ තියෙනවා ලොකු වේදනාවක්. තවත් සමහර මරණ හරිම සාමකාමී. හැබැයි අපි අත ගැහැව්වට පස්සේ ඒ හැමෝම යන්නේ එකම පෙනුමකට. මං හිතන්නේ ලෝකේ තියෙන ලොකුම සමානාත්මතාවයේ තියෙන්නේ අපේ එම්බාම් කාමරය ඇතුලේ. ධනපතියගේ සිරුරෙන් එන ගඳයි හිඟන්නගේ සිරුරෙන් එන ගඳයි අතර කිසිම වෙනසක් නැහැ. මරණේ අයිතිකාරයෝ දුකටත් එක්කම
අපිට සලකනවනේ. ලංකාවේ හැටි එහෙමයි. මරණ ගෙදරක වැඩ කරලා දෙන මිනිස්සුන්ට බොන්න දෙන එක නොලියවුණු නීතියක්. වැඩේ පටන් ගන්නකොටම බෝතලයක් ඇරෙනවා. එකක් ඉවර වෙද්දී තව බෝතලයක් ලෑස්ති. එම්බාම් එක කරන අතරතුරේ අඩියක් ගහන එක දැන් අපේ පුරුද්දක් විතරක් නෙවෙයි. ඒක ජීවිතේ අත්‍යවශ්‍ය දෙයක් වෙලා. මොකද හිතන්න අර නරක් වෙලා පණුව ගහපු මස් දියවිච්ච සිරුරු වල ගඳ සාමාන්‍ය මිනිසෙක්ට දරා ගන්න පුළුවන් එකක් නෙවෙයි. ඒ මල ගඳ නහයට වදිනකොට බඩවැල් පවා කැලැත්තෙනවා. හැබැයි අර සැර අරක්කු උගුරක් බඩට වැටුනහම මුළු ඇඟම හිරි වැටිලා යනවා. ඒ ගඳයි ෆෝමලින් වල සැරයි දරාගෙන කපන්න ඕන තැන් කපලා මස් අස්සෙන් ටියුබ් දාලා ලේ අයින් කරද්දී ඔළුව කෙලින් තියාගන්න ඒ බෝතලේ සප් එක මාරයි. වෙරිය පොඩ්ඩක් ඔළුවට ගැහුවහම බය අප්පිරියාව විතරක් නෙවෙයි මනුස්සකම පවා අමතක කරලා හරියට මැෂිමක් වගේ වැඩේ කරගෙන යන්න පුළුවන්. මරණ 3ක් ඉවර වෙද්දී ඇඟට දැනෙන මහන්සිය වචනෙන් කියන්න බෑ. එක දිගට හිටගෙන අත් දෙකම මලමිනි අස්සේ දාගෙන කරන වැඩේ ඉවර කරලා අන්තිම මිනිහත් පෙට්ටියට දාලා ලෑස්ති කරද්දී පාන්දර 1-2 විතර වෙලා. මුළු මල් ශාලාවම නිශ්ශබ්දයි. 4 වටේටම තියෙන්නේ දැනෙන්නේ මල් වඩම්වලයි සාම්රාණිවලයි ඒ අතරින් එන අර එම්බාම් බෙහෙත්වලයි සැර කලවම් වුණ ගඳක්. රෑ 1-2 විතර වැඩ ඉවර වෙලා අර බෝතලෙත් බාගෙට හිස් කරලා ලේ තැවරුණු ඒප්‍රන් එක ගලවලා දාද්දී දැනෙන එක හැඟීමක් තියෙනවා. ඒ තමයි මේ ජීවිතය කියන්නේ කොයි තරම් හිස් දෙයක්ද කියන එක. අපි මේ හම්බ කරන්න පොරකන රණ්ඩු වෙන ආඩම්බර වෙන හැමදේම අන්තිමට නතර වෙන්නේ මගේ ඉස්සරහා තියෙන ඒ ලෑලි ඇඳ උඩ විතරයි. මරණයත් එක්ක හැමදාම හුස්ම ගන්න අපිට ජීවිතය කියන්නේ හරිම සරල දෙයක්. වැඩේ ඉවර වුණාට අපේ වැඩේ ඉවර නෑ. ඊළඟට තියෙන්නේ අමාරුම වගේම හිත හිරිවට්ටන කොටස. මරණ 3ක් එම්බාම් කරලා ඉවර වෙද්දී ඒ සිරුරු වලින් අයින් කරපු ලේ තැවරුණු බඩබොකු වැල් මස් කෑලි සහ අපවිත්‍ර වුණු රෙදි කෑලි ගොඩාක් ඉතිරි වෙනවා. ඒ මස් කෑලි වල තාමත් මනුස්ස රස්නේ තියෙනවා වගේ දැනෙද්දී ඒ හැමදේම ලොකු කළු මළු වලට ඔබලා ගැට ගහන්න ඕන. මල් ශාලාව ඇතුලේ ඒ වෙලාවට එන ගඳ විස්තර කරන්න වචන නැහැ. ඒක නිකම්ම කුණු වුණු මස් ගඳක් නෙවෙයි. රසායනික ද්‍රව්‍ය එක්ක මුසු වුණු අමු සොහොන් ගඳක්. මුළු මල් ශාලාවම වැగిරුණු ලේ වතුරෙන් හොදලා පිරිසිදු කරලා අර අපද්‍රව්‍ය පිරිච්ච මලු ටික වෑන් එකේ පස්සට දාගත්තී මං හිටියේ හොඳටම ලෙවල් පැනලා. හැබැයි ඒ වෙරිය තමයි මාව අර පාළු කනත්තට තනියම අරන් යන්න හයිය දුන්නේ. සාමාන්‍ය කෙනෙක් නම් ඒ මලු දිහා බලන්නත් බයයි. මොකද ඒ මලු ඇතුලේ තියෙන්නේ පැය කීපයකට කලින් හුස්ම ගත්ත කතා කරපු මිනිස්සුන්ගේ ශරීර කොටස්. ඒත් මට ඒක තවත් එක ඩියුටි එකක් විතරයි. හැමදාම වගේ ඒ මලු ටිකත් අරන් භූමි තෙල් කෑන් එකයි ටයර් ටිකයි දාගෙන මං ඒ මහරෑ කනත්තට යන්න පිටත් උනේ. ඒකත් තවත් එක රාජකාරියක් විතරක්ම කරගෙනයි. යාන්තම් වැහි පොදක් වැටෙනවා. වෑන් එකේ ස්පීකර් දෙක පැලෙන්න සින්දුවක් දාගෙන මං ටවුන් එකෙන් පිටත් වුණා. පාරේ එක මිනිස්සෙක් නෑ. විදුලි කණුවල ලයිට් එළිය මීදුම අස්සෙන් බොඳ වෙලා පේනවා.
වෑන් එකේ පිටිපස්සේ අර මරණ තුනේ අයින් කරපු කොටස් ටික මළුවල දාලා තියෙනවා. සාමාන්‍ය මිනිස්සෙක් නම් ඕක දැක්කත් බය වෙනවා. ඒත් මට ඒක නිකන් බඩු ටිකක් ගෙනියනවා වගේ විතරයි. නගරේ සීමාව ඉවර වෙලා කැලෑපත පාරට වැටෙද්දී වැස්ස ටිකක් තද කළා. වයිපර් දෙක චිරිස් චිරිස් ගගා එහාට මෙහාට යන සද්දෙයි ටයර් පාරේ ඇතිල්ලෙන සද්දෙයි විතරයි. විනාඩි 20ක විතර ගමනකින් පස්සේ මං කනත්ත ළඟට ආවා. මේක නිකන් පරණ පාළු සොහනක්. මුරකාරයෝ තියා හරි හමන්තාපයක්වත් නැහැ. මං වාහනේ නවත්තලා හෙඩ්ලයිට් එළිය සොහොන් පිට්ටනිය ඇතුළට වැටෙන විදිහට හරවලා තිබ්බා. මීදුම අස්සෙන් වෑන් එකේ හෙඩ්ලයිට් එළිය වැටෙද්දී කනත්ත හරිම නිශ්ශබ්දයි. මෙතන මුරකාරයෙක් නැහැ. තියෙන්නේ මහ රූස ගස් විතරයි. අලි ගැවසෙන පැත්තක්. වෑන් එකෙන් බැස්ස ගමන් සීතල හුලඟක් ඇඟේ වැදුනා. වෙරියත් එක්ක ඒ සීතල මාරම ගතියක්. මං භූමි තෙල් කෑන් එකයි උදැල්ලයි පරණ ටයර් දෙකකුයි අරගෙන සොහොනේ හරි මැදට වෙන්න තියෙන හිස් ඉඩකට ගියා. මං දන්නවා අලි ඉන්නවා කියලා. ඒ නිසා උදැල්ල අතේ තියාගෙනම වටපිට බැලුවා. ටිකක් ලොකු වලක් හාරලා ඒකට ටයර් ටික දාලා අර මලු ටික උඩින් තිබ්බා. භූමි තෙල් ටික වක් කරද්දී ඒකෙන් එන සැර ගඳ මගේ මත් වෙලා තිබ්බ නහරවලට තවත් වද දුන්නා. මං ගිනි කූරක් ගහලා දැම්මා. සුස් ගාලා ගින්දර ඇවිලුණා. රතු පාට ගිනි දැල් අහස උඩට නගිද්දී මුළු සොහොන් පිට්ටනියම අමුතු විදිහකට එළිය වුණා. යාන්තම් හිරිපොද වැස්ස නිසා ගින්දර එක පාරටම ඇවිලෙන්නේ නැහැ. ටික ටික තමයි මස් කෑලි ටික පිච්චෙන්න ගත්තේ. මේක පත්තු වෙලා අලු වෙනකල්ම මං ඉන්න ඕනේ. මොකද නැත්තම් රැට වල්ලූරු ඇවිදින් වල හාරලා මේව ඇදගෙන ගිහින් පාරවල් පුරා දානවා. එතකොට ඒක මහා අපරාධයක්. අර මැරිච්ච මිනිහට කරන අවමානයක්. ගින්දර රතු පාටට ඇවිලෙනවා. මට තේරුණා මේක අලු වෙලා යන්න තව පැයක්වත් යයි කියලා. ඒ නිසා මං ටිකක් එහයින් තිබ්බ ගරා වැටුණු පරණ සොහොන් ගැබක සිමෙන්ති බැම්ම උඩින් වාඩි වුණා. සිගරට් එකක් පත්තු කරගෙන භාගයක් ඇදලා ආපහු වෑන් එක ළඟට ගිහින් තව පොඩි ෂොට් එකක් දාගන්න ගමන් මම මගේ ෆෝන් එකෙන් සින්දුවක් දැම්මා. ඒ වෙද්දී මගේ වෙරිය ටිකක් හිඳිලයි තිබ්බේ. ආපහු ගිහින් අර සිමෙන්ති බැම්ම උඩින් වාඩි වුණා. වෙලාව පාන්දර 1ට කිට්ටුයි. යාන්තම් පොදක් ගහන නිසා ගින්දර ටිකක් අඩුවෙන් ඇවිලෙන්නේ. මං වටපිට බැලුවේ අලි ඉන්නවද කියලා බලන්න. ඒ පැත්තේ අලි එනවා වැඩි. ඔහොම බැම්ම උඩ වාඩි වෙලා එක අතකින් සින්දුවක් යන ෆෝන් එකත් අනෙක් අතින් සිගරට් එකක් තියාගෙන මං කල්පනා ලෝකෙක හිටියේ. වටපිටාව මලානිකයි. අර මලු ටික පිච්චෙන සද්දෙයි ඒකෙන් නගින නිල් පාටට හුරු රතු ගිනි දැල්වල එළියයි විතරයි ඒ පාළු සොහන මැද තිබ්බේ. මීදුම අස්සෙන් එළිය විහිදෙන්නේ හරිම අඩුවෙන්. ඔහොම ටිකක් වෙලා ඉද්දී එක පාරටම වම් පැත්තේ කැලෑරොදක් අස්සෙන් මොකක් හරි බර දෙයක් කොළ උඩ ඇදෙනවා වගේ සරසර සද්දයක් ආවා. මං ගැස්සිලා ගියා. හැබැයි ඒ වෙන මොනාවත් නිසා නෙවෙයි. අලියෙක්ද කියලා බය හිතුණා. මල් ශාලාවක වැඩ කරන අපිට මලමිනී වලට වඩා බය අලි ගැන. මොකද උන් මරන්නේ පණ පිටින් ඉන්න මිනිස්සුන්ව. මං එක පාරටම බැම්ම උඩ තියලා තිබ්බ ලොකු බැටරි 4 ටෝච් එක අරන් ඒ දිහාට ගැහුවා. ටෝච් එකේ සැර එළිය මීදුම පසාරු කරගෙන ගිහින් වැදුනේ එතන තිබුණු
මහ රූස නුග ගහේ මුල්වලට. මුලින්ම පෙනුනේ නුග ගහේ එල්ලෙන අමුතු හැඩේ මුල් රෑන්. ඒත් ඒ එළිය පාරේ මම ටෝච් එක හෙමින් දකුණට කරකවද්දි තමයි මගේ ඇඟ සීතල වෙලා ගියේ. මීටර් 10ක් 15ක් විතර දුරින් සුදු පාට හෙවණැල්ලක් වගේ දෙයක්. හැබැයි ඒක සාමාන්‍ය හෙවණැල්ලක් නෙවෙයි. ඒකට යම්කිසි ඝනකමක් තිබ්බා. ඒත් එක්කම ඒක හරහා එහා පැත්තේ තියෙන ගහේ අතු පේනවා. හරියට විනිවිද පේන වීදුරුවක් වගේ. හැබැයි මිනිස් රූපයක හැඩේ තියෙනවා. මං හිතුවා මට වෙරි වැඩිකමට පේන දෙයක් කියලා. හැබැයි මං ඇස් දෙක පිහදාලා ආයෙත් බැලුවා. ඒ රුව එතනමයි. ඒක හෙලවෙන්නේවත් නෑ. සාමාන්‍යයෙන් මිනි එක්ක ඉන්න අපිට බය කියන එක නැහැනේ. යකෝ මරණ 3ක් අපපු මට මුම්මනෝ කරන්නද? එහෙම කියලා මං හිතෙන් මුමුණ ගත්තා. ටෝච් එකත් අරගෙන ඒ පැත්තට අඩි කීපයක් ඉස්සරහට ගියා. කවුද එතන? මං ඇහුවේ ටිකක් අතින්. උත්තරයක් නෑ. මං ටෝච් එක කෙලින්ම ඒ රූපෙට ගැහුවා. මට අදාහ ගන්නත් බැරි වුණා. ටෝච් එකේ එළිය ඒ රුව පසාරු කරගෙන ගිහින් පිටිපස්සේ තියෙන ගහට වැටෙනවා. ඒ කියන්නේ එතන භෞතික ශරීරයක් නෑ. මං තවත් අඩි 2ක් ඉස්සරහට යද්දිම හරියට හුළඟට අහුණු පරඬැලක් වගේ ඒ රූපේ එක පාරටම දිය වෙලා ගියා. තප්පරෙන් ඒක අතුරුදහන්. ඊට පස්සේ මං එතනටම ගිහින් බැලුවා. මුකුත්ම නෑ. හුළඟේ සීතල විතරයි. මං ආපහු ඇවිත් සොහොන් බැම්ම උඩ වාඩි වුණා. මට බයක් දැනුනේ නෑ. හැබැයි ලොකු කුතුහලයක් සහ පුදුමයක් දැනුණා. ඒ වෙලාවේ මට එක දෙයක් තේරුණා. අපි මේ කරන රස්සාවත් එක්ක අපේ ඇඟ පුරාම තියෙන්නේ මරණවල සුවඳ. සමහර විට අර ආත්මවලට ඒ සුවඳ හුරු ඇති. උන් එන්නේ අපිට හානි කරන්න නෙවෙයි. උන්ගේම ශරීරයේ කොටස් වලට අපි කරන අවසන් වගකීම දිහා බලාගෙන ඉන්න වෙන්න ඇති. මේ සිද්ධියෙන් පස්සේ මං තවත් දෙයක් තේරුම් ගත්තා. අපි මේ කරන රස්සාවත් එක්ක මරණය කියන දේ අපිට සාමාන්‍ය වුණාට ඒ මියගිය ආත්මවල යම්කිසි ශක්තියක් තියෙනවා. ඒ ආත්ම තියෙනව කියන එක ගැන දැන් මට සැකයක් නෑ. ඒත් ඒ අයට අපිට හානියක් කරන්න බෑ. ඒගොල්ලෝ ඉන්නේ වෙනම ලෝකයක, වෙනම මානයක. සමහර විට ඒ අයට අපේ ලෝකය එක්ක තියෙන බැඳීම නිසා හෝ අපි වගේ අය මල සිරුරු වලට කරන දේ බලන්න හෝ ඒ අය එනවා ඇති. මං ආපහු ඇවිත් ගින්දර ළඟ වාඩි වුණා. දැන් මට මරණය ගැන කිසිම බයක් නෑ. තියෙන්නේ ගෞරවයක්. මං දන්නවා උන් ඉන්නවා කියලා. හැබැයි ඒ අය අපිව බය කරන්න තරම් නපුරු නෑ. මං සංසුන්ව ගින්දර අලු වෙනකල් ඉඳලා වල වහලා ආපහු වෑන් එකට නැග්ගා. සින්දුවකුත් දාගෙනම ආපහු එන්න ආවා. අපි හුඟක් වෙලාවට බය වෙන්නේ අපි නොදන්න දේවල් වලට. හැබැයි මරණය ගැන දන්න ඒක අතපත ගාන අපිට ඒක බයක් නෙවෙයි. ජීවිතේ තවත් එක පැත්තක් විතරයි. ඒ අය අපිව බය කරන්න එන්නේ නෑ. අපිමයි අපේ හිතේ මවාගත්ත රූපවලට බය වෙන්නේ. එදා ඒ දැක්ක රුවත් මට කිසිම කරදරයක් කරේ නෑ. මට හිතුණා මල් ශාලාවක වැඩ කරන අපිට මළගිය අයත් එක්ක තියෙන්නේ අමුතුම යාළුකමක් කියලා. ඉතින් ওই වගේ සිද්ධි මේ ජීවිත කාලේ ඕන තරම් සිද්ධ වෙලා තියෙනවා. ඔය මං කිව්වේ ඒ වගේ
එකක් විතරයි.